पासी खोटाई कुमारी आई पासुवे कुसगिन्ने महमती वेल वेल पाल वेल नेत एगे पावट पालू वेला पटगिन्नाई पिपास याई में देन्नाट यालू वेला राग सितिं पोटा समग अनुराती एही पसू नाट में गहनी गे गाती गुन होंद पाट माकनिय हैम देनाट සන්නට බෑ කුසගිනි මොකද කොටෝ දැන් කරන්නේ හිඟා කන්න යමුද ඉතින් කොහොමද මේ දුක දරන්නේ අත පය මගේ නැති වුණාට සෙනෙහස කුමරියට තමයි අප දෙන්නාටම වැරදුනි අපි දෙන්නගේ තරුණකමයි ගම්මානිත යනවා කොටෝ ඔබව කරට අරන් අපි දෙන්නගේ ආදරේට දෙවි පිහිටයි හතර වරන් කරේ තියන් මා යන විට වැඩිපුර හිඟ මං ලැබෙනවා මගේ අත පය නැති හින්දා අපට සහනයක් තිබෙනවා පදුම කුමරුන් හට කළ ඒ මහා අපරාධී නිතරම මගේ හිතේ දැවෙයි මොකක්ද මේ සිදුවේ පදුමයා ගැන ඇයි හිතන්නේ තනියට මා ළඟ ඉන්නවා කුමරිය ඔබ මා අතහැර නොයන බවත් මම දන්නවා එක අනාගතේ මේ විදියට විසඳේවිද රාගය පමණක් තිබුණට අපටත් කාලය ආවිද ගස්වැල් වල පළවැලවත් නැහැ කුමාරියටයි කොටාටයි දැන් කුසගින්න ඉවසන්න බෑ අපි හිඟමනේවත් යමුද කොටා කියනවා මාත් එක්ක යනකොට වැඩිපුර හිඟ මන් ලැබෙනවා ඔබ මාව තනි කරන්නේ නැති බවත් මම දන්නවා කුමරිය පදුම කුමාරයට වඩා මා ඔබට ආදරේ අතපය නැති වුණාට මගේ හිත හයියයි මගෙන් ලැබෙන සතුට ඔබට පදුම කුමාරයාගෙන් ලැබුණේ නැහැ නේද ඔබට පුළුවන් නම් මාව කරේ තියාගෙන හිඟමනේ යන්න සංසාරේ කළ පාප කර්මයක්ද එහෙම නැත්නම් ඉරණමද නැත්නම් දෛවයේද කර්මයේද මේ විපාක දෙන්නේ පින්වතුනි අයිතු රාගයක කාම චේතනාවක ප්‍රතිවිපාක චුල්ල පදුම බෝසත් ගතිගුණ ඇති පින්වන්ත කුමාරයාට කළ අපරාධය නිසායි සල් සදමින් ඒ රජ දස ධර්මෙන් රජ කරනවා එක පෝයක් යන්න නැර පේවස් සීලය පුරනවා කොටාව වන්තිය ගතියා ඔහු විස උඩ තබා මෙහෙම කුමරිය දැන් හිඟා කනව දුටුවද ඉරණමක මහිම පය නැති කොටේ කුට දැන් රාග සිතින් සෙනෙහි බැඳ තුටුවද ගැහණියකගේ හැටි පෙනු මං ඇතත් දෙනිත අන්ද අහන දකින අය අහනවා මොකක්ද ඔය ඔහුට උනේ චපල කුමාරිය බොරුවෙන් රවටයි හැම දිනම අනී සාද බෙන්ඩට පසුවයි සැමියාට විපත උනේ අනුකම්පාවෙන් කීයක් හරි දෙනවද අපට අනේ කොටා උනත් තම සැමියා හිස මත රඳමින් යනවා පුදුමයි බිරිඳගේ පතිවත නොදන්න අය පවසනවා
मागे गहनुं इन्ना लोकय हरि पिंवांतय यात पलंदिय युतुवे पतिवत पिलिबंद कोंतय बरनस पुर रंडुरुवो उदेहवस दान देनवा नुंबला ऐ एहि नोयान्ने महामाग करनिद मोनवा मेलम रसमसुन बातन कन्नट हकीय तोपट तुम बात काम निसा अने सल कन्नट नोहक अपट मे बस असा मे कुमारिय कर पिन्ना गेन कोटाव बरनस पुर दम चलवेत याई बालमिन वाट पिताव कदुम राज्यरु दंपिंग करमिन राज्य करनवा दान साला हदला दिनपताम दुगी मगींट दम देनवा जीवत्वन्न टहकियावक नेति कुमारिय कुटाव वट्टिय कतियागेन हिस उड तबा हिंगा कमिन एविदिनवा आहन दकिनाया आहनवा ओए मुकक्द उने कियला अने मगे देमाउपियन मा पावा दुम मगे स्वामिया विवाहेन पशुवाई रोगयक पेलंदी मीदे सिद्ध उनी इतिम मा सेमिया रकिन्नी नेतिव मुनवा करन्नद मिनिसु मे गहनिय गेन सतुटु वेनवा देक्कद पतिवत रकिन गहन अपे गहनु अपट मेहेम देयक उनोत कोहोम कराइद हेमोम मे देन्नट कन्नट बोन्नट देनवा मिल मुदल देनवा सत्कार करनवा मिनिसु कियनवा बरनेस्पुर राज्युरु दान साला हदला दुगी मगी याचक इंट बतबुलतीन दम देनवा ऐ एहनो यान्नु कुमारिय कोटाव ओसवागेन हिसमत तबागेन यानव बरनेस्पुर दान सालावट मांस रस मसूलु किरी पैनी वल सुवद देनी उंगे खल किं कैवे नत बड़ पिरेन कामुद आनी बरनस पुर रंजुरु ओ पिंग वंत दमी तरमट दिवी लोक सप संपत से देवा मेनी रिंदुट मगे वरद देन गातु मट देन वात समाव इवेनी राज्य लेप गातन ए अग बिस वातन पीनेतन तियकी सेमिया गे अगय दन होंद या पातन तेनेत तियकी मटत लेपुना नम के वागे होंद स्वामी पतिवत निशीले सरकीना या गुण दत्त कुमारिया बरनेस पुर रंजुरु ओ मातु बुदु बाव लबन दिनी सुजाताव वी किरी पिडु देन्नट मट बैरिद आनी सालावे पोली में इंद कुमारिय हितन देत पिली तुरु देने का उरुद पिली तुरु दिय है किद काट देन्नां बड़गीनी देड़ी वे पोली में दूर यान तिबे इपा पोटो कैगा हन अद होंद गेटी कान लेबे मे दिन्ना बरनेस पुरवरे
ചുള്ളപ്പതുമ മഹറക തുമാതിന് ദാനശാലാവി പോളിമിയണവ രസമസ ഉള്ളു മസ്മാൻച് കിരിപ്പണിവല സുവന്ത ഇവസാകാന്നിട്ട് ബെഹ മെഹമ ജയട്ട് റസട്ട് കണ്ണ ലഭുണു ദവസ മതകണേ ഇസ്സര പതുമ കുമാരയത് എക്ക് രാജമാളികാവ് ഇന്ന ദവസ് വലട്ട് പസ്സി അനേ മേ ബലനസ് നുവ രജ്ജുരു കൗത് മേ ഉത്തമയ മതുബുദു വെൻടോണ് ഏ വകേ ഉത്തമേ കുട്ട ലഭുണു അഗമേസി ഹാരി പിൻവന്ത വെൻടോണ് മടത് ലഭുണനം മെഹമ രജകിനി මම ගුණවන්ත කුමාරිකාවක් වෙනවා මේ රජුරුව මතු බුදු වන දවසක මට සුජාතාව වෙලා කිරිපිඩු පුදන්න හැකිනම් මෙන්න මේ වගේ අදහස් කුමරියට ඇති වෙනවා කොටා හිතන්නේ කොයි වෙලේද කන්න ලැබෙන්නේ කියලා කොටා කෙඳිරි ගන්නවා කුමාරිකාව කියනවා කොටෝ කෑ ගහන්න එපා පොලිම දැන් කිට්ටුයි ඉවසගෙන ඉන්න කියලා ඒ කොටාට බඩගින්න ඉවසන්න බෑ මේ දෙන්න පොලිමේ ගමන් කරන අතරතුර මේ වගේ සිදුවීමක් සිදු වෙනවා පින්වතුනි චුල්ල පදුම රජුරුවෝ දන්සල වෙත පැමිණෙනවා යුතු හරි හැටි කෙරේද ඒ පිළිබඳ විමසනවා එක දිනෙකට දම් බෙදලා මේ විදියට දන් දෙන ලෙස පවසන විට ඇමැත්තයෝ පිළිගති රජුගේ ඒ බස ඉම කටයුතු නිම කරලා රජනික් මේ මාලිගයට සමග කුමරි දකි චකිතය ඇති වේලයට ඉදවස මා සමග සිටිය මේ මගේ කුමරිය නොවේද කුටා සමග මේ ගැහැනිගේ කෙලෙසට කාලය යැවේද කුටත් නොදැනෙන්නට මහරජු ඒ දෙස බලනවා බඩ පිරිලා කොටා එවිට සතුටින් කෑමොර තලනවා රජුරුවෝ එලව මෙලව අනියත ගැන සිහි කරනවා ගෑනියකට ගිය කල ගැන හිතට ටිකක් දුක හිතෙනවා ගයට යනවා පිට පාරෙන් මේ නිරිඳු තෙමි උනාටුවක් ඇවිලි ඇත චුල්ල පදුම නිරිඳු ලැමි රාජපුරුෂයෙක් කැඳවා ගැහනියගෙන එන විලසට අනකෙරුවා පදුම නිරිඳු යුක්තිය පසිඳන විලසට ගනර කොටා සමග යන ගැහනිය මාලිගයට ඉක්මන් කර කැඳවනු මැන කිව යුත්තක් තිබෙයි ඇයට චුල්ල පදුම පින්වන්ත රජතුමා දානශාලාවේ පොලිමට ගිහින් දෙතුන් දෙනෙකුට දන් පිළිගන්වා මේ විදියට දම් බෙදන්න කියලා ආපසු යන්නට හැරිනව අන්න ඒ වෙලාවේ චුල්ල පදුම රජතුමා දකිනවා අටපය හතර නැති කොටාව වට්ටියක දාගෙන හිස මත තබාගෙන ඉන්න චුල්ල පදුම කුමාරයාගේ කුමාරිකාව මීට කලකට පෙර මා සමග සිටි කුමාරිකාවයි මේ ඉන්නේ රජුගේ සිත යකාගේ කම්මල වගේ අවුල් වුණා අමතකව තිබූ පහුගිය දේවල් උල්පතකින් ජලය ගලන්න හා සමානව මතකයට එන්න පටන් ගත්තා කිසිවෙකුටත් නොදැනෙන්ට ටික වේලාවක් ඒ දෙස බලා සිට චුල්ලපදුම පින්වත් රජතුමා රාජමාලිගාවට යනවා
රාජපුරුෂේ කැඳවා රාජාණක් දුන්නා. අතපය හතර නැති කොටාව හිසමත තබාගෙන යන ගැහණියව වහම රාජමාලිගාවට කැඳවන් එන්ට කියා. රජමැදුරේ ගැහණිය ඇත කොටා පසෙක ඉන්නේ මේ මාසිති මාලිගයයි කවුරුද එය දන්නේ. දියුණු ඇසින් රජ කුමරිය දෙස බැලුමක් හෙළුවා. කිසිවක් නොමදත් ගැහණිය මහරජු දෙස බැලුවා. ඔබ කවුදැයි කියන්න මට අර කවුදැයි ඉන්නේ. රජ අන බව දැනගෙන ඇත්තම පවසන්නේ. නිරිඳුනි මේ කොටා තමයි හිමියා මම බැන්ද. මා රජ මැදුරට කැඳවන්නට හේතුව මන්ද. දී පවසන මුසාබසට මා රැවටිය නොහැක. ගේ මව්පියන් කවුරුද පවසනු මැන හනික. අන්ද මන්ද වුණු ගැහණිය නිසලව පසුරෙද්දි රජු පවසන්නට සැරසෙයි ඒ පහුගිය සිද්ධි. ඔටුන්න ගලවා විමසයි මා හැඳිනිය හැකිද. ය පැලූ ලකුණු දැකලා වෙවුලන්නේ මොකද. කන්දෙන් පෙරලුවාට පසු මලා කියලා හිතුවේ. කළගුණ අමතක කරලා කොටාය ඔබ පැතුවේ. මිනිසත්කම තිරිසනෙකුට කැලේ හිටිය එදිනේ. යහනේ සිටි ඔබටත් වැඩිය එදා තිබුණේ. රජතුමා ගැහණිය සමග කොටාව රාජමාලිගාවට කැඳවනවා. රජුරුව ගැහණිය දෙස හිවුණු බැල්මක් කෙලලා අහනවා ගැහණිය මේ අතපය හතර නැති කොටා කවුද. මෑ කියනවා මහරජතුමනි මගේ තරුණ වයසේදී මගේ මව්පියන් මේ පුරුෂයව මට විවාහ කර දෙනකොට අතපය හතරම තිබුණා. කර්මයකට වගේ දන් රෝගයක් වැළඳිලා අතපය හතර කපන්ට සිද්ධ වුණා. නමුත් මහරජතුමනි පතිවත ගුණ දම් රකින ගැහණියක් වශයෙන් මම්මගේ ස්වාමියාව අමතක කළේ නෑ. මම ඔහුට පිටු පෑවේ නෑ. අතපය හතර නැති වුණත් මා ස්වාමි භක්තිය රකින්නවා. ඒකයි මේ වට්ටියකට දාගෙන ගියක් ගියක් ගානේ සිඟමනේ යන්නේ. රජතුමා කියනවා ගැහණිය මේ රාජමාලිගාවදී මා ඉදිරියේ බොරු බස් කියන්ට එපා. රාජදඬුවම් දෙන්න සිදුවේ. නෑ මහරජතුමනි මා මේ කියන්නේ සත්‍යයක්. චුල්ලපදුම රජතුමා තුන්න ගලවලා අහනවා ගැහණිය නුඹට මාව අඳුනන්ට පුළුවන්ද. මතකද එදා කාන්තාරේ මගේ බාල සොහොයුරන් හය දෙනා නුඹව මරන්ට සූදානම් වෙන විට මා නුඹවයේ මරණයෙන් මුදා ගත්තා. ඒ කාන්තාරේදී දිය පිපාසයක් සැදුනා. මගේ මේ දකුණු උරේ පලා මා නුඹට ලේ දුන්නා. නුඹ මගේ රුධිරයේ බීලා පිපාසයෙන් සම්සිඳව ගත්තා. එදා ගඟේ පාවෙලා ගිය මේ කොටාව මා පැලට ගේනකොට කොටාට කෙල ගැසුවා. නමුත් මං වන ඖෂධ වලින් ඔහුව සුවපත් කළා. මට රහසින් ඔහු සමග පෙම් සම්බන්ධතාවයක් ඇති කරගෙන මට බොරු බස් කියලා අහවල් පර්වතයේ මුදුනින් මා පහළට තල්ලු කළා. නමුත් මා මිය ගියේ නැහැ. දිඹුල් ගහක් රැඳුණා. දිඹුල් කණ්ඨාපු
තලගොයේ මට පිහිට වුණා. ඒ තිරිසන් සතාට තිබුණ ගුණය මිනිස් නුඹට නැති වුණා. දැන් මේ ගැහණිය වෙවුලන්න පටන් ගත්තා. තුෂ්ණෙන් බූත වුණා. පින්වතුනි චුල්ලපදුම රජතුමා ඉදිරියේ ගැහෙනවා. අර වට්ටියේ ඉන්න අතපය හතරම් නැති කොටා මාළුවෙක් වගේ ගැහෙන්න පටන් ගත්තා. පුරුෂයෙක් කැඳවා ඒ අසලම උන්න අන කෙරුවා මේ දෙන්නව පිටමං කරවන්න පෙරකල පව්පින් අනුමයි සිදුවන්නේ මේවා බෝධිසත්ව ගුණයෙන් එදා රජුගෙන් පළ වූවා රජතුමා අදහස් කළා මේ දෙන්නව මරලා ප්‍රාණඝාත කුසල් ඇති කරගන්න හොඳනේ රාජ පුරුෂයේ කැඳවල අනකලා මේ දෙන්නව රටින් පිටවහල් කරන්ට කොටාව හිසේ තියාගත්ත මේ ගැහණියව රටින් පිටවහල් කළා බලන්න පින්වතුනි චුල්ලපදුම රජතුමාගේ තිබුණ බෝධිසත්ත්ව ගුණය ඔබ මෙතෙක් වෙලා සවන් දුන්නේ චුල්ලපදුම ජාතකයේ නැමැති ආදර්ශමත් කතා වස්තුවටයි අප හැමතම සර්දා ගුණ රැඳුණු නෙතින් සියලු දෙවියෝ පින් අරගෙන අප හැම දෙන රකිනු ඉතින් අන කෙරුවා කුඩා කලම විරිඳු සුරල් කියා ගන්ට බණ කිව් පින අත් වේවා ජාතක කළ පියාණන්ට අසරණ මට අනාගතේ මිනිසෙක් වෙන්නට කීවා සමස කුස රැක වැදුමව් මතු දවසක බුදු වේවා දෙස බස රැස නිතර රැකී යසයි සුරුද පෑදේවා අමා නිවන් රස උල්පත ඔබ සැමටම සෑදේවා ඉමිරි ලෙස පිළියන්දල ගුණදාසයි බණ කිව්වේ නොමියන ලෙස මීගල මුදියන්සෙයි බණ පද ලිව්වේ මේ බණ කතාව කිව්මටත් ලියූ අයටත් ඇසූ ඔබටත් මරණින් මතු අප වෙනුවෙන් මිය පරලොවේ ඥාති හිතමිත්‍රාදීන්ට දෙවියන්ටත් මට විරුදු බණ පුරුදු කළ අමරදාස පියතුමාටත් අමා මහ නිවන් සම්පත් හේතු වාසනා වේවා කියා එකසිතින් ප්‍රාර්ථනා කරමු.